ඒක ලයින් දෙකක් නේ. දෙපාරක් කොටුවක් ගහන්න. ඉරි උඩ ගහන්න. ඒ පැත්තෙන් ගහන්න. ඒ පැත්තෙන් ගහන්න. ඔයා ගහන්නද ඩබල් නීල් එකේ? අන්තිමට කොටුව ගහන්න කොටුව පනින්න නැතුව. කොටුවක් ගහන්න. නැටි හක් කරන්න. නෑ ඒක ඔක ට්‍රෙක් කොලේ ටෙස්ට් එක දෙන්න හේතුවක් හින්දා. රෙද්ද වගේ නෙමෙයි. ඒකට ටිකස්. දැන් ඉතින් දෙකම කරාම හොඳයි. ඒකම කරලා දෙන්නේ නේද? හොඳයි. ඒ යෝර්දානියෙම තීතේනේ. මට පෙන්නන්න. අන්දේ බලන්න. හරි.